I look at those pictures and they motivate me. Internal laziness එක. The time is now. Motivational speech ඒ වගේ දේවල් අහන එක. Are you the best footballer in the world right now? I think so, yes. මනස හරි අරමුණක නැතිකම. Feel that things that I repetitively think about or say. And I can see it in my head. I can see me and my band dancing and gold everywhere. මන්ට තමයි හොඳ බෙනිෆිට් එකක් එන්නේ මේක කඩාගත්තොත්. වර්ල්ඩ් එක බලුවත් YouTube වීඩියෝ බලුවත් ගොඩක් වෙලා අපි දැකින ප්‍රශ්නේ මයින්ඩ්ෆුල්නස් එක ගැන කතා වෙනවා. අනිත් එක procrastination. ඒ කියන්නේ වැඩ කල් දැමීම. ඒක මේ බටහිර සමාජයේ මාර විදිහට තියෙනවා. ඒකනේ ඕන වැඩක් අන්තිම මොහොතේ කලින්වල කරන්න. කල්දලා ඉඳලා අන්තිම මොහොතේ වැඩේ පටන් ගන්න. ඒක ළමාවරේ වැඩි ඉවර කරනවලු. ගොඩක් වෙලාට තියෙන ටයිම් එකේ පැය ගණන් දවස් ගණන් කල්ලාලා ඉඳලා අන්තිම මොහොතේ වැඩේ කරනවලු. අර ඒ වෙලාව කරන්න බෑලු. ඒකට හැමෝටම හරි උත්තර මේ ප්‍රශ්න ගොඩක් අහලා තියෙනවා. ඒ හැමෝටම හරින උත්තරයක් තමයි ඕනේ මේකට. ඔව් දැන් මේ procrastination කියන්නේ යමක් කල් දාන එක. අතහැරලා දානවා නිකන්. ඒක බහුල රෝගයක් නේ. ඔව්. ඒ කියන්නේ අර ගණන් ගන්න නැතුව වගේ තියෙනවා. දන්නවා කරන්න ඕනේ කියලා. ඔව්. හැබැයි ඉතින් ගණන් ගන්න නැහැ. නොකරම ඉන්නවා. ඔව්. හරි. රටක් ටිකක් තියෙනවා. ඔව්. ඉතින් ඒකේ එකක් තමයි ඒ හුඟක් වෙලාවට මනස හරි අරමුණක නැතිකම. මනසට පැහැදිලි ඒ කියන්නේ යමක් කරන්න හරි අවබෝධයක් නැතිකම. හරි. ඊළඟට කම්මැලිකම. හුඟක් වෙලාවටම එන්නේ හැබැයි ඒ කියන්නේ අපට පැහැදිලි අරමුණක් හරි කරන්නේ කොහොමද කියන එක තේරුම් ගන්න බැරි වුණාම තමයි ඕක එන්නේ හුඟක් වෙලාවට. ඔය procrastination කියන්නේ අත්හැරීම කියන එක. අනිත් එක තමයි නිසි වගකීමක් ගන්න බැරි වුණාම. හරිද? නිසි වගකීමක් නැති වුණාමත් ඕක එනවා. අද කරනවා, හෙට කරනවා. ඒ වගේ කියන්නේ. ඊළඟ දේ තමයි තමන්ගේ වටිනාකම තමන්ට තේරුම් ගන්න බැරි වුණාමත් ඕක කරනවා. හරි? ඉතින් ඒ වගේ දැන් බුදුරජාණන් වහන්සේගෙන් අන්තිම වෙලාවේදී උන්වහන්සේගෙන් ඇහුවාම යම්කිසි අවවාදයක් තියෙනවා නම් දෙන්න කියන එක අප්‍රමාදේන සම්පාදේත කියලානේ කිව්වේ. අප්‍රමාදීව මේ කුසල් උපදවා ගන්න කියන එක කිව්වා. අප්‍රමාදීව තමන්ගේ යුතුයකම් කොටස කර යුතු යහරි දේවල් තියෙනවා නම් ඒවා කරන්න අප්‍රමාදීව නොකළ යුතු දේවල් තියෙනවා නම් ඒවායින් තයින් වෙන්න. ඉතින් ඒක මේ heedfulness එක කියලා කියනවා. ඒ කියන්නේ internal laziness එක. හරි? මේ heedlessness එක. internal laziness එක. ඒ කියන්නේ හිත ඇතුලෙන් ලේසිකම. ඔව්. එතකොට මේකෙදි මෙහෙමයි. සමහරලාට අපි හිතනවා මම ඕක කල්දදා හිටියට අන්තිම මොහොතේ තමයි මට මේක කරන්න පුළුවන් කියලා. නෑ. ඒක එයා කරනව නෙවෙයි. ඒක එයාගේ ඒ ලයිෆ් ස්ටයිල් එක මේන්ටේන් කරන එක විතරයි එයා කරන්නේ. ඒකින් එයාට මේ procrastination එකෙන් කවම වෙලා තියෙනවා නම් එහෙම එකක් තියෙනවා නම් මේ වැඩ කල් දාන එක තියෙනවා නම් එයාට කවදාවත් තියෙන තත්ත්වෙන් දියුණු වෙන්න බෑ. අර තියෙන තත්ත්වේ පවත්වා ගන්න පුළුවන්. දැන් මෙහෙම අපි ගමුකෝ ඔයාලට මොකක් හරි වීඩියෝ එකක් කරන්න තියෙනවා. හරිද? දැන් ඔයා දන්නවා ලබන සතියේ මේක කරලා දාන්න ඕනේ කියලා. දැන් මේ සතියක් තියෙනවා. හැබැයි ඔයා වෙන දේවල් කර ඉඳලා අන්තිම මොහොතේ මේක කරනවා. දැන් එහෙම කරාම ඔයා හිතනවා මම මේක කරා කොහොම හරි මම මේක කරා කියලා හිතනවා. හැබැයි ඒකෙන් ඔයාගේ නියම සාර්ථකත්වය එන්නේ නැහැ. ඔයාට ඒක අර මේන්ටේන් කරගෙන ඔයා දන්න දේ යූස් කරලා කරන්න පුළුවන්. අදගෙන යාම. ඔව් හැබැයි නිර්මාණශීලීත්වය එන්නේ නැහැ. නිර්මාණශීලීත්වයෙන් අලුත් දෙයක් නිර්මාණය කළා වඩා හොඳ. ඒ කියන්නේ ගුණාත්මක දෙයක් ඔයාට කරන්න බෑ. ඔන්නෝක තමයි මේ ඔය procrastination එකේ තියෙන ප්‍රධාන දේ. කියන්නේ කෙනෙක්ගේ ගුණාත්මක භාවය ඇති වෙන්නේ නැහැ. ඔහි නිකන් එකම විදිය තමයි. ඒක වළක්වා ගන්න කොහොමද අපි? දැන් ඒක මෙහෙමයි. ඒක වළක්වා ගන්න එකක් තමයි දැන් ඔරලෝසු තියන්නේත් ඒකට තමයි. එකක් තමයි තේරුම් ගන්න ඕනේ මේ ජීවිතයේ අයිති කාලයට. අපට අයිති නැහැ. මේ හැම දෙයක්ම matter of time. කාලය වෙනස් වෙනකොට මේ ඔක්කොම වෙනස් වෙනවා. ඒකින්ද යමක් කරන්න තියෙනවා නම් ඒ කල යුතු වෙලාවෙ ඒක කරන්න ඕනේ. හරි? ඊළඟට ඒක සමහර වෙලාවට අපි වෙනස් වෙන්නත් පුළුවන්, තියෙන පරිසරය වෙනස් වෙන්නත් පුළුවන්, ස්වභාවය වෙනස් වෙන්නත් පුළුවන්. ඒකට දැන් අද අපි හිතුවට මට මේක කරන්න පුළුවන් කියලා සමහර වෙලාවට හෙට වෙන දේවල් එන්න පුළුවන්. හරි? ඊළඟට දැන් අපි කියමුකෝ දැන් ඔයා අද මේක කරලා ඉවර කරා නම් ඔයාට කාලය තියෙනවා මේක ඉවර කරා නම් හෙට සමහර වෙලාවට ඔයාට ඒ කාලේ වෙනත් දෙයකට යොමු කරලා ඔයාට තව දෙයක් හදා ගන්න පුළුවන්.
ඒ වගේ මේ ජීවිතේ පළවෙනි දේ තමයි අපි තේරුම් ගන්න ඕනේ මේ හැමදේම අයිති කාලයට. එතකොට මේක ඔක්කොම වෙනස් වෙන්න පුළුවන්. ඒකින්ද ඊට ඉස්සෙල්ලා කල යුතු දෙයක් තියෙනවා නම් කරන්න ඕනේ. හරි. අනිත් දේ තමයි දැන් ගෝල් එකක් තියාගත්තාම ටාගට් එකක් තියාගත්තාම ඔන්න ඕකෙන් අයින් වෙන්න පුළුවන්. ඇත්තටම ඔය ගෝල් සෙටින් ලයිෆ් ස්ටයිල් එක ඇවිල්ලා තියෙන හුඟක් වෙලාවට ඔන්න ඔය procrastination කියන එක නැති කරන්න තමයි. මොකද මේ ටාගට් එකට මෙහෙම කරනකොට ඒක කරගෙන දැන් ඔය කම්පැනි එක උනත් පුද්ගල වැඩ කරන කෙනෙක් උනත් ටාගට් එකක් දුන්නාම එයා ඒකට යනවානේ. නේ? ඒක සාමාන්‍ය ස්වභාවයක්. ඒ වගේ මයින්ඩ් එකටත් අපේ ජීවිතේට අපි හරි අරමුණක් දුන්නොත් අන්න එතෙන්ට යන්න පුළුවන්. ඒ නිසා එකක් තමයි හරි අරමුණක් තියාගන්න. අනිත් දේ තමයි දැන් මේකෙන් අයින් වෙන්න පුළුවන් එක දෙයක් තමයි ওই ව්‍යායාම කිරීම. ඒක ඉතාම වැදගත්. මොකද මේ ශරීරය හරි විදියට මෝනේ නැත්නම් මේ ශරීරයෙන් නිෂ්පාදනය වෙන එනර්ජි එක නිෂ්පාදනය වෙන්නේ නැහැ. එතකොට ඒක මයින්ඩ් එකට බලපාන. හරි? එතකොට දවසට අනිවාර්යයෙන්ම විනාඩි 15ක් 20ක් 30ක් ඇවිදින එක. ඒ ඇවිදිනකොට අර සාමාන්‍ය වේගයට වඩා ටිකක් වේගෙන් ඇවිදින්න ඕනේ. අන්න ඒක තමයි ඒක වැදගත් දෙයක්. කියන්නේ සාමාන්‍ය වේගෙන් ඇවිදිනවනේ අපි. ඒ සාමාන්‍ය වේගයට වඩා ටිකක් වැඩියෙන් ඇවිදිනවා. වේගෙන්. අන්න ඒකෙනුත් ඔන්නෝක කඩා ගන්න පුළුවන්. එතකොට ඇවිදිනකොට සෙල්ෆෝන් හෙඩ්ෆෝන් නෑ ඒව මොනවත් නෑ. ඇවිදිනවා. ඔව්. මියුසික් අහන්න මොකුත් නැතුව. සමහර අය ඉතින් එක එකම මෙහෙමයි මියුසික් අහගෙන ඇවිදිනවා නම් හොඳ සේෆ්ටි තැනක ඇවිදින්න. ඈ කල්පනාවෙන් ඇවිදින්න ඕනේ. ප්‍රසන්න දැන් ව්‍යායාම කරන එක වැදගත් කියවනේ. ඔව්. දැන් ජිම් එකට යන එක procrastination එකට අවුල් තියෙනවා මොකද කරන්නේ? මෙහෙමයි දැන් ඇත්තටම ජිම් එකකට යනකොට එහෙම වෙනවා හරි අඩුයි. හරියට යනවා නම්. ඔව්. ඉතින් වෙන හේතු වලට යනකොට තමයි ඔය ඕක එන්නේ. හරිද? එහෙම නැතුව ඇත්තටම හරියට ගෝල් සෙටින් එකක් බොඩි එක සම්බන්ධයෙන් එහෙම තියෙනකොට ඒකට එකක් තමයි ඕකට හොඳ ක්‍රමයක් තමයි මේ ජිම් බඩි කෙනෙක් ඉන්න එක. ඔව්. කෝච් කෙනෙක් ඉන්න එක. තව කවුරු හරි යාළුවෙක් ඉන්න ඕනේ මේ තමන් එක්ක යනකොට මේ තමන්ට අර තමන් එහෙම හිර වෙන තැනක් තියෙනවනම් හරි අතපසු කරන තැනක් තියෙනවනම් පොඩ්ඩක් පුෂ් එකක් දෙන්න. ඒකයි මේ ඔය අපි මේ කියන්නේ ජිම් බඩි කියලා. කවුරු හරි කෝච් කෙනෙක් හරි හොඳ යාළුවෙක් එහෙම කවුරු හරි ඉන්නවනම් ඒක හොඳයි. එහෙම නැත්තම් ඉතින් මෙහෙමයි දැන් ජිම් එකට ගියා අර එකම දේ කරන්නේ නැතුව මේ ස්කෙඩියුල් එක වෙනස් කර පොඩ්ඩක් වර්කවුට් කරනකොටත් ඒක හදාගන්න පුළුවන්. අර මොඩරේට් කරනවා කියලා අපි කියන්නේ. වෙනස් කර අලුත් කර ඇඩ් කර අන්න ඒ විදිහට ලයිෆ් ස්ටයිල් එක හදාගන්න මේ වුණකොට අනිත් එක තමයි procrastination කියන එක කඩා ගන්න පුළුවන් තව දෙයක් තමයි ඔය motivational speech ඒ වගේ දේවල් අහන එක. ඔව්. විතර දෙවෙලනේ. ඔව්. ඊළඟට autobiography කියන්නේ ලෝකේ දියුණු චරිත කියවන්න පුරුදු වෙන්න ඕනේ. ඔව්. අනිත් දේවල් දිහා බලන්න පුරුදු වෙන්න ඕනේ. අධ්‍යයනය කරන්න. එතකොටත් ඒක හදාගන්න පුළුවන්. මොකද ඒකෙන් පෙන්නනවා සමහර තැන්වලදී මිනිස්සු දියුණු වෙලා තියෙන්නේ නිකම් ඉඳන්නේ බොහොම වෙහෙස වෙලා මහන්සි වෙලා උත්සාහවන්ත වෙලා. ඒකෙන් Tamanට යම්කිසි ශක්තියක් එනවා මේක කඩාගෙන ඉස්සරහට යන්න. ඊළඟට කෑම බීම. හරි දැන් සමහර අපි ගන්න කෑම ಜಾති වල පිෂ්ඨය අධික වුණොත් අන්න ලේසිකම ඇති කරනවා. හරි පිෂ්ඨ කියන්නේ මොකද මේ කාබෝහයිඩ්‍රේට්. හරිද? වැඩි වුණොත් ගොඩක් වැඩි වුණොත් හරි දැන් මේ කියන්නේ අපේ හොඳට බත් කාලා නිදාගන්නේ. ඔව්. හරි ඒ වගේ දැන් අපි ගන්න ආහාර ඉතාම වැදගත්. මොකද අපි ගන්න ආහාර පහු වුණාම මේ ශරීරය වෙනවා. සමහර ආහාර වර්ග තියෙනවා ඒක ශරීරයට ශක්තිය දෙනවා. මනසටත් ශක්තිය දෙනවා. හරි? ඉතින් ඒ වගේ තමන් එහෙම වෙනවා ඒ ආහාර වටපිටාව වෙනස් කරගන්න ඕනේ. හරි? ඒක එකක්. ඊළඟට තමන්ගේ එදිනෙදා ජීවිතයේදී තමන් කරන වැඩ කටයුතු ඒ හැම දෙයක්ම පොඩ්ඩක් මොඩරේට් කරගන්නකොට මේක අයින් කරගන්න පුළුවන්. අනිත් එක තමයි තමන් තේරුම් ගන්න මේ හැම දෙයකින්ම තමන්ට තමයි හොඳ බෙනිෆිට් එකක් එන්නේ මේක කඩාගත්තොත්. එතකොට අන්න තමන්ට මේකෙන් යන්න පුළුවන් ඉස්සරහට. තමන්ට වෙනස් වෙන්න ඕන නම් ඒක තමයි මාර්ගය. තමන්ට වෙනස් වෙන්න ඕන නැත්නම් ඉතින් මොන දේ කරත් හරියන්නේ නැහැ. යන විදිහට යන්න තියෙන්නේ. ඒකින්ද යම් කිසි කෙනෙක් වෙනස් වෙන්න බලනවා නම් ඒක තමන්ම තමන්ගේ කරන දේවල් කඩාගෙන වෙනස් කරගෙන ඉස්සරහට යන්න.